නුහුරු නුපුරුදු දසුනක් පෙනේ. ඈත සරසවි භූමියේ කුඩා ළමයින් සමග පැමිණුණු දෙමාපිය හමුවක්ද මේ. ලංව බැලුවෙමි දුබල දෑසින්, දකින දේ මිරිඟුවක් සේ. සතුටු කඳුලින් තෙමින දෙනුවන් අමුත්තන් නොව පැමිණ ඇත්තේ මගෙන් පෙර සිත් ලද දූ පුතුන්. පුහුණු නුපුහුණු ඇතුරන් ලෙසින් දශක දෙකකට පෙර සිටන් යොවුන් සිසු සිසුවියන් දහසක් දැනුමින් බලෙන් සවිමත් කළත් වෙන්ව ගිය පසු විදුරඳුන් ලෙස ඔවුන් අද තෙක් නොදුටුවත් නැවත පැමිණිලා ඇත්තේ උන්මද දෙමාපිය වෙස්ගෙන අඹු සමග තම දූ පුතුන්. නුහුරු නුපුරුදු දසුනක් පෙනේ, ඈත සරසවි භූමියේ කුඩා ළමයින් සමග පැමිණුණු දෙමාපිය හමුවක්ද මේ. උපන් නූපන් සියලට පුදු සුබාදම දෙන පාඩමේ එකම අරුත කියැත්තේ මේ ලොව අනිත්‍යයි යන සාධකේ. ඇතුරිතුද පොඩි පුතුද සිසුද යා යුතුම වූ මේ දිවි මගේ නොදුටු විද්‍යාවක් පුවත් පොත එය දුටිමි වියපත් ලෙසින් මා මෙන්ම නුඹ වයඹ සරසවි තුරුල්ලේ.